ඇස් දෙක පියාගෙන එක මොහොතක් හිතන්න. ඔබ දකින ලොකුම හීනය, ඔබ යන්න කැමතිම තැන, ඔබ වෙන්න කැමතිම කෙනා. ඒ හැමදේම ඇත්තක් වුණොත් ඔබට කොහොම දැනේවිද? ඒ සතුට, ඒ අභිමානය. ඔබ දකින හීන නිකම්ම හීන විතරක් නෙවෙයි. ඒවට පුළුවන් ඔබේ ඇත්තම ජීවිතය වෙන්න. මං අද ඔයාට කියන්න යන්නේ පියවර පහකින් ඔයාගේ ජීවිතය සම්පූර්ණයෙන්ම වෙනස් කරන්න පුළුවන් ලෝකේ ජයගත්ත බොහෝ දෙනෙක් රහසක් විදිහට තියාගෙන ඉන්න මැනිෆෙස්ටේෂන් ගැන. පළමුවෙනි පියවර, ඔබට අවශ්‍ය දේ ගැන 100%ක් පැහැදිලි වෙන්න. විශ්වයෙන් මට සල්ලි ඕනි කියලා ඉල්ලන්න එපා. විශ්වයට හරියටම කියන්න ඔබට ඕනේ මොනවද කියලා. මට මගේම කියලා ව්‍යාපාරයක් පටන් ගන්න ඕන. මට මේ වසරේ විභාගය ඉහළින්ම සමත් වෙන්න ඕනේ. අන්න ඒ වගේ නිශ්චිත ඉලක්කයක් තියාගන්න. ඒ ඉලක්කය අදම ලස්සන පොතක ලියන්න. ඔබ ලියන හැම වචනයක්ම ඔබේ අනාගතයට තියෙන පළවෙනි අඩිතාලම වෙයි. දෙවෙනි පියවර, දැන් ඒ හීනය හැබෑ වෙලා තියෙන මොහොතක් හිතින් මවා ගන්න. ඇස් දෙක පියා ගන්න. ඔබේ ජයග්‍රහණය දැනටමත් ලැබිලා වගේ හිතන්න. ඔබේ ව්‍යාපාරය සාර්ථක වුණාම ඔබට දැනෙන සතුට, මිනිස්සු ඔබට සුබ පතන හැටි, ඔබේ දෙමව්පියන්ගේ ඇස්වල තියෙන ආඩම්බරය, ඒ හැම දේම ඇත්තටම විඳින්න. ඔබේ හිතට ඒ සතුට දැනෙන්න දෙන්න. ඔබ මවා ගන්න රූපයට පණ දෙන්න පුළුවන් ඔබේ හැඟීම් වලට විතරයි. අපි ඊළඟ පියවර, ඒ කියන්නේ තුන්වෙනි පියවර. ඔබ ඔබටම කියාගන්න දේවල්. මනසට ධනාත්මක සිතුවිලි කවන්න. මට මේක කරන්න බැහැ, මට මේක දැන් කරන්න ශක්තියක් නැහැ කියලා හිතන හැම වෙලාවකම ඒක වෙනස් කරන්න. මම ශක්තිමත්, මම ජයග්‍රාහකයෙක්, මට අවශ්‍ය හැම දේම මට ලැබෙනවා වගේ වැකි නිතර කියන්න. ඔබ පවසන වචන ඔබේ අනාගතය නිර්මාණය කරනවා. ඔබේ කටින් පිටවෙන හැම වචනයක්ම විශ්වයට යන පණිවිඩයක්. අපේ හතරවෙනි පියවර, විශ්වාස කරන්න. ඔබේ ඉල්ලීම විශ්වයට ලැබුණා. ඒක ඔබට ලැබෙනවා කියලා 100%ක් විශ්වාස කරන්න. ඒක කවදා ලැබෙයිද? ඇයි තවම ඒක ලැබුණේ නැත්තේ කියලා සැක කරන්න එපා. බීජයක් හිටවලා ඒක පැලවෙනකන් අපි ඉවසීමෙන් ඉන්නවා. අන්න ඒ වගේ ඔබේ හීනය ගැන විශ්වාසයෙන් සතුටින් ඉන්න. සැකය කියන්නේ ඔබේ හීනයට යන පාර වහන බාධකයක් වගේ. පස්වෙනි පියවර, ඒ කියන්නේ අන්තිම පියවර. ඒ තමයි ඔබේ හීනය වෙනුවෙන් වැඩ කරන එක. විශ්වය ඔබට අවස්ථාවන් පෙන්නාවි. ඒ අවස්ථාවලින් ප්‍රයෝජන ගන්න. අද දවසේ ඔබේ ඉලක්කය වෙනුවෙන් කරන්න පුළුවන් පොඩිම දේ හරි කරන්න පටන් ගන්න. හීන දකින එක විතරක් මදි. ඒ හීන පස්සේ හඹාගෙන යන්නත් ඕන. මතක තියාගන්න, ඔබ හිතන දේ තමයි ඔබ බවට පත් වෙන්නේ. මේ පියවර පහ අද සිටම අත්හදා බලන්න. ඔබේ ජීවිතයේ සිදුවන වෙනස්කම් අපට කමෙන්ට් එකකින් කියන්න. ඔබේ හීනය සැබෑ කරගන්න තව වීඩියෝ බලන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඔබට සුබ දවසක්..